අයබෝවන්. අයබෝවන්. පුංචි පුංචි ගණන් දීලා ලොකු ලොකු බෙනිෆිට් හම්බ වෙන දේවල් ලංකාව පුරා ඕන තරම් තියෙනවා. 1998 දී සෙලින්කෝ එකත් මෙන්න මේ වගේ ලස්සන දෙයක් කරා. මෙයා මේ කියන්නේ CHP Plus එක ගැන. ඔව්. මේක අවුරුදු 3යි අවුරුදු 18 අතර බබාලා ආවරණය කරනවා. අන්න ඒ බබාලට අවුරුද්දකට ලක්ෂ 7ක කවර් එකක් අපි දෙනවා. රජයේ රෝහලක නැවැත්තුවොත් දවසට රුපියල් 2500ක්. ඒ වගේම ප්‍රයිවට් හොස්පිටල් එක නැවැත්තුවොත් දවසකට රුපියල් 3500කුත් ගෙවනවා. ඊට අමතරව රජයේ රෝහලක නවත්තලා ඉද්දි පිටතින් ගන්න බෙහෙත් වලට අපි රුපියල් 50000ක් යනකම් ගෙවනවා. ප්‍රයිවට් හොස්පිටල් එක දවසකට ඔපරේෂන් එකකට රුපියල් 6000ක් අපි වෙනම ගෙවනවා. බබා පාසල් කාලේදී හදිසි අනතුරක් වෙලා හොස්පිටලයිසේෂන් වුණොත් රුපියල් 5000ක් වෙනකම් ගෙවනවා. විශේෂම දේ තමයි භාරකාරයාගේ ජීවිතයට හානියක් හරි පූර්ණ අබලතාවයක් හරි සිද්ධ වුණොත් ලක්ෂ එකහමාරක් බබාට අවුරුදු 18 සම්පූර්ණ වෙනකොට අපි ගෙවනවා. අන්න ඒ අවාසනාවන්තම සිදුවීමත් එක්කම බබාට අවුරුදු 18 සපිරෙනකම්ම අප කලින් කියූ ප්‍රතිලාභ ටික නොමිලේම ලබා දෙනවා. ඒ වගේම තමයි බරපතල රෝගාබාධ රැකවරණයකුත් මේකේ හම්බ වෙනවා. බබාට රුපියල් ලක්ෂයක්, වැඩිහිටියට ලක්ෂ 2ක්. මේ ඔක්කොම ගන්න අවුරුද්දකටම වැය වෙන්නේ රුපියල් 3600ක් විතරයි. හරියටම කිව්වොත් දවසකට රුපියල් 986යි.